ගයිස් මේ අන්බොක්ස් කරන්න මේ දිනවල බොහෝ දෙනෙක් හොයන බලන ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන බ්‍රෑන්ඩ් එකක් වෙන මෙරෙන්ඩි බ්‍රෑන්ඩ් එකෙන් එන MRD 12.06 කියන අඟල් 12ක සුපිරි සවුන්ඩ් එකක් තියෙන ස්පීකර්ස් දෙකක් එන පාටි බොක්ස් එක. ඉතින් ගයිස් මේ සුපිරිම ක්වොලිටි පාටි බොක්ස් එක ඔයාට ලංකාවේ අඩුම මිලට මිලදී ගන්න කරන්න තියෙන පොඩිම පොඩි දේ මේ වීඩියෝ එක ඔයා දැකපු සැනින් ඔයාගේ Facebook එකේ TikTok එකේ ෂෙයා කරලා අපිට ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න. ඒ එවන ඔයාට මේ සීමිත ස්ටොක් එකෙන් එකක් හිමි කරගන්න පුළුවන්. පරක්කු නොකර මේ පාටි බොක්ස් එක ලංකාවේම අඩුම මිලට ගන්න. ඉතින් මේ වීඩියෝ එක ෂෙයා කරලා අපිට ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න. මෙන්න මේ හොට්ලයින් නම්බර් එකෙන් අපි WhatsApp එකේ ඉන්නවා. ඒකට ස්ක්‍රීන්ෂොට් එකක් එවලා ඔයාගේ මේ පාටි බොක්ස් එක ඔයාගේම කරගන්න පුළුවන්. ඉතින් මේ පාටි බොක්ස් එකේ තියෙන ස්පෙෂල් ඔප්ෂන් මොනවද කියලා අපි දැන් බලමු. ඔයාට මේ ඔප්ෂන් බලපුවාම අනිවාර්යෙන් මේ පාටි බොක්ස් එක ගන්න හිතෙනවාමයි. Main volume, mic volume, mic echo, mic bass, mic treble, එතකොට මයික් ඩිලේ වගේ සියලුම දේවල් මේකේ ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් වගේම ගොඩක් දෙනෙක් ආස කරන ඉක්විලයිසර් ඔප්ෂන් එකත් මේ පාටි බොක්ස් එකට එනවා. ඔයාට සිතැඟි පරිදි, ඔයාට අවශ්‍ය පරිදි, ඔයාට කනට මිහිරි පරිදි ඔයාට මේකේ සවුන්ඩ්ස් බැලන්ස් කරගෙන ඉක්විලයිසර් ඔප්ෂන් එක හරහා සවුන්ඩ්ස් බැලන්ස් කරගෙන යූස් කරන්න පුළුවන්. අනිත් RGB light system එකේ ඔයාට කැමති ස්ටයිල් එකක් තෝරාගෙන යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ එක්ස්ට්‍රා බේස් ඔප්ෂන් එකත් එනවා. ඔයාට ඒක නිසා බේස් එක උපරිම වැඩි කරගෙන යූස් කරන්න පුළුවන් අවුට්ඩෝර් වුණත්. ඉතින් මේකේ ගොඩක් දෙනෙක් ආස කරන AC DC option එකක් තියෙනවා. වොට් 240ක වගේ අවුට්පුට් එකක් තියෙන මේ පාටි බොක්ස් එක ගයිස් ඔයාගේ ඕනම ෆැමිලි පාටි එකට යූස් කරන්න පුළුවන්. 12 වෝල්ට් ඇම්පියර් 12ක බැටරියක් එන නිසා ඔයාට මේක පැය 4ක් 5ක් බය නැතුව බැටරි එකෙන් ෆුල් චාර්ජ් කරලා යූස් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ හයි ක්වොලිටි මයික්ස් දෙකක් ඔයාට ෆ්‍රී හම්බ වෙනවා ඩිස්ප්ලේ එක සහිත. මෙන්න මේ වගේ AUX in audio in cable එකක් ඔයාට හම්බ වෙනවා. මෙන්න මේ වගේ හයි ක්වොලිටි AC DC option එකට එන කේබල් එක හම්බ වෙනවා. ඒ වගේ තමයි ඔප්ෂන් ගොඩක් තියෙන රිමෝට් එක සහ මෙන්න මේ වගේ හැම ඔප්ෂන් එකක් ගැනම විස්තර කරලා තියෙන කැටලොග් එයාට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් දැන්ම මේ වීඩියෝ එක ෂෙයා කරලා අපිට ස්ක්‍රීන්ෂොට් එකක් එවලා මේ පාටි බොක්ස් එක ඔයාගේම කරගන්න කියලා ආරාධනා කරනවා. Thank you.